හරි. අපි දැන් ඉක්මනින් මෙයාගෙන් ප්‍රශ්න ටික අහන්න ඕනේ ජනනි. ඔව්, නම මොකද්ද ඔයාගේ? මම ඩිලක්ෂා. ඩිලක්ෂා මේ කොහේ යන ගමන්ද? මගේ හෝම් ටවුන් මෙහෙ, සෝ අගරපතන. හෝම් ටවුන් මෙහෙ. ඔයා මොනවද කරන්නේ? මම ජොබ් එකක් කරනවා ඇමරිකන් කම්පැනි එකක. හොඳයි. අපි ඉක්මන ප්‍රශ්න අහමු දෙන්න මෙයාගෙන්. ඔව්, අපි මෙහෙමයි ඔයාව නවත්තගත්තේ ප්‍රශ්නයක් අහන්න. හරිද? මේකට ඔයා උත්තරේ ලේසි ලේසි. අර ප්‍රශ්න දැකලා බය වෙච්ච බය වෙන්න ප්‍රශ්නයක් අම්මෝ මාත් බය වුණා. මේකයි ප්‍රශ්නේ. මහවැලි ගඟ පටන් ගන්නෙ මොන කන්දෙන්ද? මහවැලි ගඟ. කොහෙන්ද? කොහෙන්ද? මොන කන්දෙන්ද? ලේසි කරන්න මං ඇහුවේ මොන කන්දෙන්ද කියලා. නුවර තමයි. මහවැලි ගඟ පටන් ගන්නෙ කොහෙන්ද? කොහෙන්ද? මං ෂුවර් නෑ. හිතලා බලන්න. ඔයා දන්නවා. මේ පැත්තට එනකොටත් අපි පාස් කරගෙන ආවේ ඒ කන්දට යන පාර. දැන් මෙහෙමයි සමහරක් වෙලාවට මේ තප්පර පහක් දෙන්නම්. හරිද? අපි ඉක්මනින් යවන්නත් ඕනේ, කන්ෆියුස් වෙන්නත් පුළුවන් එකපාර ප්‍රශ්න ආපු හින්දා. 5 4 3 2 1. ඔයා දන්න උත්තරේ ඔයා දන්නවා. ඔයා හැබැයි මේ වෙලාවේ කන්ෆියුස් වෙච්ච හින්දා උත්තර එන්නේ නෑ කියලාත් දන්නවා. සමහර වෙලාවට ඇති. සමනල කන්ද මුදුනේ සිට පැන නැංගා. සමනල සමනල කන්ද. ඒක තමයි. ඒකනේ කිව්වේ දැන් අර එකපාරට අපිව දැකලා අපි එකපාරට නවත්තගෙන ප්‍රශ්න අහන ඉන්න සමහර වෙලාවට දන්න උත්තරෙත් මග ඇරෙන්න පුළුවන්. හරි කමක් නෑ. අපිත් එක්ක කතා කරපු එකම වටිනවා. ඒක හින්දා Glow and Lovely වෙතින් තමයි ඔයාට මේ තෑග්ග හම්බෙන්නේ. ඔයාගේ ලුක් එක, ඔයාගේ ස්කින් එක ප්‍රොටෙක්ට් කරගන්න සොලියුෂන් එක විදියට. දැන් මෙයා දුවලා යන්න හැදුවා මොනවද කතා කරන්න තියෙන්නේ බෑ අනේ බෑ කියලා කිව්වා. බලන්න අපි කතා කරලා තෑගි දීලා මෙහෙම මො එනවා එනවා අයින් වෙන්න අයින් වෙන්න. හරි. එහෙනම් බොහොම ස්තුතියි පරිස්සමට යන්න එහෙනම්. Thank you, thank you, bye. ජය වේවා.